සුබ දවසක් ඔයාලට. ඉතින් ටික දවසකින් ඔයාලට පැකේජ් එකක් ආයෙ ගේන්නත් බැරි වුණා මට. මං අද ඔයාලට ගෙනාවා පොඩි පැල පැකේජ් එකක්. ඉතින් මේ මම දාපු හැම පැකේජ් එකක්ම ඔයාලා ගත්තා. ඒ හැමෝටම මේ වෙලාවේ මං ගොඩාක් ස්තුතිවන්ත වෙනවා. ඉතින් අදත් මං ඔයාලට ගොඩක් වටින වර්ග වලින් තමයි මේ පැකේජ් එක දෙන්නේ. ඉතින් අපි බලමු මොනවද තියෙන පැල කියලා. මුලින්ම මං ඔයාලට පෙන්නන්නම් මෙයා මේ ග්‍රීන් ෆ්ලෑෂ් පැලයක්. හොඳට මුල් තියෙන හොඳ නිරෝගී ග්‍රීන් ෆ්ලෑෂ් පැලයක් තමයි මේ. ඊළඟට මෙයා සිසෝ. සිසෝ හොඳට මුල් තියෙන හොඳ නිරෝගී පැලයක්. මේ බලන්න ඔයාලට පේනවද දන්නේ මුල්. මෙයා මල් ආසන්න පැලයක් වගේ. එතකොට මේ ප්‍රින්සස් අමාලියා. ප්‍රින්සස් අමාලියා වලින් පැල දෙකක් තියෙනවා. මේ දෙන්නම ප්‍රින්සස් අමාලියා. මේ පැල දෙකම ඔයාලට දෙනවා. මේ බලන්නකො මුල් එළියටත් ඇවිල්ලා තියෙන්නේ. හොඳට මුල් ඇදපු හොඳ පැල. නිරෝගී පැල. මේ පැල දෙකත් එක්ක මෙයා කවාලි. ගොඩාක් ලස්සන වටින වර්ගයක්. කවාලි කියන්නේ ඇත්තටම හරිම ලස්සන මලක්. දම් පාට. බලන්න මෙයා හොඳ නිරෝගී පැලයක්. මෙයාගේ මුල් තියෙනවා මම පෙන්නන්නම් ඔයාලට මුල්. බලන්න හොඳට මුල් ඇදපු හොඳ නිරෝගී පැලයක්. කවාලි කියන්නේ ඇත්තටම හරිම ලස්සන වර්ගයක්. මෙයා පින්ක් බර්ඩ් පැලයක්. එයත් හොඳ නිරෝගී හොඳට මුල් තියෙන හොඳ පැලයක්. එයත් එක්ක සිරානෝ පැල තුනක් තියෙනවා. හොඳට මුල් ඇදපු මෙයා මල් ආසන්න වගේ පැලයක්. එයත් සිරානෝ. මෙයත් සිරානෝ. මේ පැල තුනත් එක්ක තව මං ඔයාලට දෙනවා ආයෙ තව ෆ්ලෑෂ් වර්ගයක්. මෙයා මනි ෆ්ලෑෂ් පැලයක්. මෙයාලා හරිම ලස්සනයි. මනි ෆ්ලෑෂ් පැලයක් මෙයා. හොඳට මුල් ඇදලා තියෙන්නේ. හොඳ නිරෝගී පැල. ඉතින් මෙතන පැල 10ක් තියෙනවා. මේ පැල 10ම ගොඩක් ලස්සන වර්ග වලින් තියෙන්නේ. ඉතින් ෆ්ලෑෂ් පැල දෙකක් තියෙනවා. මනි ෆ්ලෑෂ්, ග්‍රීන් ෆ්ලෑෂ්. ඉතින් මම මේ පැල 10 ඔයාලට දෙන්නේ 3200ක් වගේ මුදලකට. ඔයාලට ගන්න කෙනෙකුට ගොඩාක් වටිනවා. කවාලි කියන්නේ ලස්සනම ලස්සන වර්ගයක්. ඒ වගේම හරි වටිනා වර්ගයක්. ඉතින් මේ පැකේජ් එක මං ඔයාලට 3200කට තමයි දෙන්නේ. ඒ වගේම මං තව පැලයක් දෙන්න හිතුවා ඔයාලට අවශ්‍ය කෙනෙකුට. මෙයා මේ මටාටා. හොඳට මුල් ඇදපු මල් ආසන්න හොඳ පැලයක්. මෙයා තනිවම හරි පැකේජ් එක ගන්න කෙනෙකුට හරි ඔයාලට ගන්න පුළුවන්. මෙයා මං 1500ක් වගේ මුදලකට තමයි දෙන්නේ. මේ බලන්න. හොඳ නිරෝගී පැලයක්. මටාටා. මටාටා කියන්නේත් හරිම ලස්සන ඒ වගේම වටින වර්ගයක්. මෙයා මල් ආසන්න වගේ පැලයක්. ඉතින්. ඔයාලට මෙයා තනියම ගන්නත් පුළුවන්, නැත්නම් පැකේජ් එකත් එක්කම ගන්නත් පුළුවන්. ඔයාලට කැමති විදිහකට ගන්න පුළුවන්. මගෙන් මල් ගන්න ඔයාලට වටිනා වර්ග වලින් තමයි මං අද මේ පැකේජ් එක ගෙනාවේ. ඉතින් මේ පැළ 10 ඔයාලට 3200කට තමයි මං දෙන්නේ. මේ පැළ 10 3200කටත් මටාටා පැළේ 1500 වගේ මුදලකටත් තමයි දෙන්නේ. ඔයාලට තනියම පැළ 10 වෙනම හරි මටාටා පැළේ වෙනම හරි ඔයාලට කැමති විදිහකට ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ මගේ පැකේජ් එකට ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් මට කෝල් එකක් හරි WhatsApp message එකක් හරි දෙන්න. ඔයාලට සුබ දවසක්..